සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම අද මගේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ මට මෙච්චර කාල කතා කරන්න බැරි වෙච්ච මාතෘකාවක්. ඒ කියන්නේ drones ගැන, RC drones, quadcopter ගැන. එතකොට මම මගේ channel එකේ කලින් කරලා තියෙනවා RC plane එකක් කොහොමද උඩ යන්නේ, RC plane එක හදන්නේ කොහොමද සහ අපි RC plane හදලත් තියෙනවා, උඩ යවලත් තියෙනවා, උඩ ගියව බිම වැටලත් තියෙනවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ RC drone එකක් හදන විදිහ, කියන්නේ drone එකේ ක්‍රියාකාරීත්වය, සම්පූර්ණ drone එකක් ක්‍රියාකාරීත්වය තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් drone යවන කට්ටිය ගොඩක් වැදගත් වෙයි. මොකද සමහර කට්ටිය drone එක යවුවට drone එක යන විදිහ දන්නේ නැහැ. එතකොට ඒගොල්ලොන්ට drone එකේ එක controlling කර systems normal විදිහට remote එකෙන් control කරාට අර වැඩ ගැල්ලක් දාගන්න ටිකක් අමාරු වෙනවා. ඉතින් මම අද කියලා දෙන්නේ drone එකක් කොහොමද උඩ යන්නේ කියලා හරියටම හර වෙන්නේ මේ දේවල් ටික. එතකොට ඔයගොල්ලන්ට ඔළුවට හිතා ගන්න පුළුවන් මේක මෙහිමයි මේ වැඩේ වෙන්නේ කියලා. එතකොට ඒ ක්‍රියාකාරීත්වය ඔළුවේ දිද්දී ඔයගොල්ලන්ට යම් අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් දන්න අයට නොදන්න අයට හැමෝටම මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඉතින් අද මම කියලා දෙන්නේ drone එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. එහෙනම් ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. හරි, ඉතින් මේ තියෙන්නේ මම අර කලින් වීඩියෝ එකේදී හදපු drone එක. දැන් මම මේක කෑලි වලට ගලවලා තියෙන්නේ. හැබැයි වැඩ කරනවා. ඒකට කෑලි වලට ගලවලා තියෙනවා. දැන් මේ අවස්ථාවේදී නම් වැඩ කරන්නේ නැහැ. හැබැයි අපිට ඇත්තටම දැන් ඕනේ නැහැ නේ වැඩ කරන drone එකක් ඕනේ නැහැ මේක උඩ යන විදිහ කියන්නේ. එතකොට දැන් මේ drone එකේ මෙතන motors හතරක් තියෙනවානේ. මේ ඇවිල්ලා X mode එකේ quadcopter එකක්. තාම මේකේ තියෙනවා plus mode එක. ඒ කියන්නේ මේක X mode එක කියන්නේ මේක fly වෙන්නේ මේ අතර. ඒ කියන්නේ කෙලින් අතර, කියන්නේ ඉස්සරහට forward එක ගත්තොත් මේ අතර. ඒ කියන්නේ මෙහෙම fly වෙන්නේ. plus mode එක කියන්නේ මේ අතර. copter එක කියන්නේ මේ අතර fly වෙන්නේ. මෙහෙම plus එකක් දෙන්න. දැන් මේක X mode එකක් නේ. එතකොට මේ drone එකේ දැන් අපි සාමාන්‍ය විදිහට ගත්තාම අපි throttle එක දුන්නාම drone එක මෙහෙම උඩට ඉස්සෙනවා. ඒ ඉස්සෙන්නේ මේ motors වලින් පල්ලෙහාට දෙන thrust එකෙන් තමයි මේක උඩට ඉස්සෙන්නේ. ඒ කියන්නේ drone එකේ බරට වඩා වැඩි බලයක් උඩට හම්බුනහම drone එක උඩට ඉස්සෙනවා. එහෙම නම උඩට ඉස්සෙන්නේ. ඒ කියන්නේ එතකොට මේ drone එක උඩට ගිහිල්ලා නතර කරලා තියාගන්නේ මේ drone එකෙන් පල්ලෙහාට තියෙන බරයි මේ දෙන බලයයි එක සමාන වෙච්ච අවස්ථාවක මේක කියන්නේ බාහිර අසමතුලිත බලයක් නැති වුනහම දෙපැත්තටම තියෙන බලය සමාන වෙච්චම එක තැනකට මේක නතර කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහාට කරන්නේ අර උඩට ගියම drone එකේ මේ බලය අඩු කරගුවම drone එක මෙහෙම පල්ලෙහාට එනවා. ඒක තමයි සාමාන්‍ය ක්‍රමය. ඉතින් මේ drone එකේ භාවිත වෙන නියම දෙකක් තියෙනවා. දැන් බර්නෝලි නියමයක් පාවිච්චි කරනවා සහ නිව්ටන්ගේ තුන්වෙනි නියමය පාවිච්චි වෙනවා. බර්නෝලි නියමය එන්නේ කොතනද කියලා අහුවම මේ ප්‍රොපෙලර්ස් වල මේ pitch angle එකෙන් ගත්තාම මේකේ තියෙන බර්නෝලි තමයි. එතකොට නිව්ටන්ගේ තුන්වෙනි නියමය තමයි අපි දෙන බලයට ක්‍රියාවෙන් විශාලත්වයෙන් සමාන දිශාවෙන් ප්‍රතිවිරුද්ධ ප්‍රතික්‍රියාවක් දෙනවා. ඒක තමයි මේ ප්‍රොපෙලර් එක මත උඩ පැත්තට දෙන බලය. කියන්නේ ප්‍රොපෙලර් එකෙන් පල්ලෙහාට thrust එක දෙද්දි අනිත් පැත්තට දෙන බලයෙන් තමයි drone එක උඩට ඉස්සෙන්නේ. ඒක motors හතරටම වෙනවා. වැදගත්ම දේ තමයි දැන් මේ drone එක ඊට පස්සේ හැරවෙන විදිය ඒ ටික. හරිද? එතකොට අපි plane එක දන්නවා මොඩ් plane එක. ඒ කියන්නේ fixed wing එක. දැන් මේක multi rotor drone එකක්. අපි ඔය සාමාන්‍යයෙන් හදන RC planes තමයි fixed wing එක. ඒතකොට ඒවැය තියෙනවා හැරවෙන්න rudders elevators තියෙනවා. දැන් මේවා එහෙම rudders elevators නැහැනේ. එතකොට මේක හැරවෙන්නේ මේ තියෙන drone එකේ තියෙන මේ propellers වලින්ම RPM එක එහෙම කරලා තමයි මේක හරවන ඒ කතන්දර ටික ඔක්කොම කරගන්නේ. එතකොට ඔයගොල්ලෝ දැනගන්න ඕන ප්‍රධාන දෙයක් තියෙනවා. දැන් මේක හැරෙද්දී කියන්නේ මේ drone එක දෙපැත්තට එහෙම ඉස්සරහටම යද්දී හැරෙද්දී මේකේ ප්‍රධාන දේ තමයි මේ propellers. මේ propellers high කරලා තියෙන අපිට ඕන පැත්තට නෙමෙයි. දැන් මේක අපි හිතන්නකෝ CW මේකේ තියෙනවා CW සහ CCW. කියන්නේ clockwise counter clockwise කියලා කියන්නේ ඔරලෝසුවේ කටුව කරගෙන පැත්තට, අනිත් එක ඔරලෝසුවේ කටුව කරගෙන පැත්තට විරුද්ධ පැත්ත. ඒ කියන්නේ හිතන්නකෝ මේක ඔරලෝසුවේ කටුව කරගෙන පැත්ත නම් මේක ඊට විරුද්ධ පැත්ත වෙන්න ඕනේ. මේක කරගෙන පැත්තටම තමයි මෙන්න මේ මෝටර එක කරගෙන ඕනේ. මේක කරගෙන පැත්තට තමයි මේක කරගෙන ඕනේ. එහෙම තමයි වෙන්නේ. දැන් මේක අනිත් පැත්ත නම් මේක අනිත් පැත්ත, මේක අනිත් මේක විරුද්ධ පැත්ත මේක නම් මේ පැත්ත තමයි මේක කරගෙනත් ඕනේ. එතකොට දැන් මම මේක හයි කරලා තියෙන විදිහට දැන් මේ ප්‍රොපෙලර් කරගෙන මෙහෙට, මේ ප්‍රොපෙලර් කරගෙන මෙහෙට. එතකොට දැන් ඔයගොල්ලෝ තේරෙනවා මොකද හැමතිස්සෙම දැන් මේ මෝටර්ස් හතරම එකම පැත්තට කරගුණා කියලා හිතන්නකෝ. ඒ කියන්නේ මෝටර්ස් හතරම මේ පැත්තට කරගුණා. ඔයගොල්ලෝගේ පැත්තෙන් බලුවා මේ පැත්තට මේ මෝටර්ස් හතරම කරගුණා. මේ drone එක අනිත් පැත්තට කරගෙන බලනවා.
අනිත් පැත්තට මේ පැත්ත කරගෙන බලන්න. මොකද මේක මේ පැත්තට කරගෙද්දි මේ බඳ අනිත් පැත්තට කරකවන්න බැලුවට දැන් මේ මෝටරේ හයි වෙලා නැතිනේ මේකට. එතකොට මේ ෆ්‍රේම් එකත් කරකවන්න බලනවා. එතකොට ඒක නිසා හැමතිස්සෙම කරලා තියෙන්නේ මේ මෝටර්ස් දෙක විරුද්ධ පැත්තට වැඩ කරද්දි මේකෙන් මෙහෙට බලය එනවා මේකෙන් මෙහෙට බලය එනවා මේක බැලන්ස්ලා මෙහෙම කෙලින් තියෙනවා. يعني මේ අතර ගත්තොත් ඩ්‍රෝන් එක මෙහෙම හැරෙන්නේ නැතුව කෙලින් තියෙනවා. එහෙම තමයි මේක වෙන්නේ. එතකොට දැන් මේ ඩ්‍රෝන් එක ඉස්සරහට යන්නේ කොහොමද බැලුවොත් දැන් මම හිතනවා මේ ඩ්‍රෝන් එක ඉස්සරහා මේ පැත්ත කියලා. ඒ කියන්නේ මේ ඩ්‍රෝන් එක ඉස්සරහට යන්න මේක මෙහෙම වෙන්න ඕනේ කියලා ඔයගොල්ලෝ තේරෙනවනේ. මෙහෙම වෙදී තමයි මේක ඉස්සරහට යන්නේ. එහෙම වෙනවා කියන එකේ තේරුම තමයි මේ ඉස්සරහා මෝටර්ස් දෙකේ RPM එක අඩු කරනවා. මොකද අපි මේකට හයි කරලා තියෙනවා ෆ්ලයිට් කන්ට්‍රෝල් එකක්. අපි throttle එකෙන් ඉස්සරහට කරාම මෙයා ඒ සිග්නල් එක කරන් මෙයා කරන්නේ මේ ඉස්සරහා තියෙන මෝටර්ස් දෙකේ RPM එක අඩු කරනවා. එතකොට මේ RPM අඩු වෙච්ච එක මේක මෙහෙම පල්ලහැරලා මේ පැත්තේ RPM වැඩි වුණාම මේ මෝටර් එක මේ ඩ්‍රෝන් එක ඉස්සරහට යන්න ගන්නවා. ඒ වගේම තමයි පිටිපස්සට මෙහෙම වෙච්ච ගමන් මේ පැත්ත අඩු වෙලා මේ පැත්ත අඩු වුණාම මෙහෙට යනවා. ඊට පස්සේ දෙපැත්තට යද්දි يعني මෙහෙම. දැන් මෙහෙම නම් ඉස්සරහා මෙහෙම දෙපැත්තට යද්දිත් ඒ විදිහටම මේ පැත්ත දෙක වැඩි වෙනවා මෙහෙට යනවා. මේ පැත්තේ මෝටර්ස් දෙකේ පවර්ස් දෙක වැඩි වුණාම RPM වැඩි වුණාම මෙහෙට යනවා. එහෙම තමයි ඒක වෙන්නේ. ඒ ඇවිල්ලා දැන් මේ අතර ගත්තාම රෝල් එක කියන්නේ යෝ පිච් රෝල් කියලා දෙනවා. යෝ ඇක්සස් එක මේක. ඊට පස්සේ පිච් ඇක්සිස් එක මේක. යෝ පිච් රෝල් එක මේක දෙපැත්ත මෙහෙම. හරිද? එතකොට දැන් පිච් එක හරි. පිච් එක මෙහෙම ඉස්සරහට යන්න ඕන නම් මේ පැත්ත වැඩි වුණාම හරි. මේ පැත්තට තියෙනවා රෝල් එක මෙහෙම. යෝ ඇක්සිස් එක කියන්නේ මෙහෙම වැඩ කරන එක වෙන්නේ. අර මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා නේද? මේ එකක් CW අනිත් එක CCW කියලා. එතකොට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මෙන්න මේ මෝටර්ස් හතරම සමානව වැඩ කරන වෙලාවක මෙන්න මේ මෝටර් එක මෙන්න මේ එකම මේ අක්ෂයේ තියෙන. කියන්නේ මෙන්න මේ එකම ඉරේ තියෙන මෝටර්ස් දෙකක RPM වැඩි කරලා ඊට විරුද්ධ දෙකේ RPM එක අඩු කරාම අර මම කියපු විදිහට අසමතුලිත බලයක් කියලා මේක මෙහෙම හැරෙන්න ගන්නවා. කියන්නේ මේ පැත්තේ වැඩි කරොත් සමහර වෙලට දැන් මේ කරගෙන පැත්තම වෙනස් වෙනවා. මෙහෙට හැරෙන්න පුළුවන්. මේ පැත්ත වැඩි කරාම මෙහෙට හැරෙන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි ඩ්‍රෝන් එක මෙහෙම යෝ ඇක්සිස් එකේ හරව ගන්න පාවිච්චි කරන ක්‍රමය. එතකොට මෙහෙම RPM මේ පැත්තේ මෝටර එක මෙහෙට කරගෙනව නම් දවා හිතන්නකෝ මම මේ සරලව කියන්නේ මේ පැත්තේ දැන් මගේ එක විදිහට මේ මෝටර කරගෙන මෙහෙට මේ මෝටර කරගෙන මෙහෙට ඩ්‍රෝන් එක මේ පැත්තට හරව ගන්න ඕන නම් මෙන්න මේ මෝටර එකේ පවර් එක වැඩි කරලා يعني RPM වැඩි කරලා මේකේ මෙන්න මේ මෝටර් එකේ RPM අඩු කරලා මේකේ RPM වැඩි කරලා මේ ඩ්‍රෝන් එක මේ පැත්තට හරව ගන්න පුළුවන්. ඕකෙන් විරුද්ධ පැත්ත තමයි මේ පැත්තට කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහේ ක්‍රම ටික තමයි ඩ්‍රෝන් එක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ඉතින් අතරම ඔය තියෙන ඩ්‍රෝන් එක යවන්නේ මෙහෙම ආයි මේ යෝ ඇක්සිස් එකේ හරවන ඔය ටික. ඉතින් ඕක තමයි කතන්දරේ ඩ්‍රෝන් එක. මෙන්න මේ X මෝඩ් එකේ තියෙන quadcopter එක මෙහෙම තමයි යන්නේ. ඉතින් ප්ලස් මෝඩ් එක වුණත් වෙනසක් නෑ. ප්ලස් මෝඩ් එක කියන්නේ මෙහෙම ඉස්සරහට යන්නේ. ඒ කියන්නේ මේ මෝටර් එක වැඩි කරනවා, මේ මෝටර් එක අඩු කරනවා, දෙපැත්තට නම් මෙහෙම ඕකම තමයි. දැන් hexacopter, octacopter වගේ තිබ්බොත් එහෙම ඒත් එහෙම. දැන් මේක දෙපැත්ත සමානවනේ වෙන්නේ. ඒ විදිහටම අරක hexa කියන්නේ 6යිනේ. 6 පැත්තේ 3 අරක octa එකේ 8යි 4 දෙපැත්තට වැඩ කරනවා. එහෙම තමයි මේක සාමාන්‍යයෙන් වැඩ කරන්නේ. ඉතින් ඔය ක්‍රම ටික තමයි තියෙන්නේ මේක. ඉතින් ප්‍රධාන වශයෙන්ම දැනගත්තා ඕක තමයි කාරණා ටික මේ ඩ්‍රෝන් එක හරවන්නේ මෙන්න මේ විදියට තමයි. මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකේ පැහැදිලි කරපු දේ තේරුණා කියලා. ඉතින් ඊටාම සරල කාරණාවක් තියෙන්නේ. හැම වෙලාවෙම එකම විදිහට තමයි වැඩි වෙන්නේ. දැන් මේක X mode එක වුණත් plus mode එක ගත්තත් මේ විදිහ තමයි වෙන්නේ. දැන් මේක quadcopter ඒ කියන්නේ මොකද 4යි තියෙන්නේ. ඉතින් hexacopter, octacopter ඒ ඕන එකක අර විදිහටම තමයි ඊට සංඛ්‍යා නම් දෙපැත්තට බෙදලා වෙන්නේ. ඔත්තේ සංඛ්‍යාවල වෙනස් වෙනවා. කියන්නේ දැන් X mode එක තියෙන්නේ මෙහෙම. හරිද? තුනක් තියෙන එකක් නම් මෙහෙම දෙකයි මේ මැත්තෙන් තව එකයි තියෙන්නේ. එතකොට අර යටම එක හැර වෙන්නේ servo mode එකක් දාලා. ඒක වෙන කතන්දරයක්. ඒක තව වීඩියෝ එකකින් මම අනිවාර්යෙන් කියන්න දෙන්නම්. කට්ටිය කමෙන්ට් එකක් දාන්න ඕන නම් මම ඒකත් පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ පැහැදිලි කරපු දේ ඔයගොල්ලන්ට තේරුණා කියලා අනිවාර්යෙන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඉස්සරහට මේ වගේ ගොඩක් වෙනස් වීඩියෝ හොඳ වීඩියෝ ඔයගොල්ලන්ට හම්බ වෙනවා මගේ channel එකෙන්. වෙනස් දේවල් තමයි ඔක්කොම කරන්නේ. ඉතින් ඉස්සරහට එකතු වෙලා ඉන්න අනිවාර්යෙන් හොඳ දෙයක් කරන්න පුළුවන්. අපි හැමෝම අපේ දින දැනුම් බෙදා ගන්න ඕනේ කෙනෙක්වත් එක්ක. ඉතින් කට්ටිය එකතු වෙන ලොකු දෙයක් කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා වීඩියෝ එක share කරලා මටත් support එකක් දෙන්න. එතකොට මටත් තව මමත් motivate වෙනවා තව මේ වගේ අලුත් දේවල් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න, comment කරන්න, යාළුවන්ට share කරන්න. ප්‍රශ්න තිබ්බොත් comment එකක් දාන්න මම reply කරනවා. එහෙනම් ඉතින් මම අදට මේ වීඩියෝ එක මෙතන නතර කරනවා. අපි ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.